අයිබෝන් අපි මේ වීඩියෝ එකේ බලන්න යන්නේ JavaScript classes ගැන. මේකත් JavaScript වලට 2015 දී ECMAScript 6 version එක යටතේ හඳුන්වලා දීපු දෙයක්. මේ හරහා අපිට පුළුවන් object oriented programming concepts JavaScript වලින් implement කරන්නේ කොහොමද කියලා බලන්න. අපි එන වැඩේ පටන් ගමු. මම VS Code වලට ගිහිල්ලා open කරන් ඉන්නවා index.html file කියලා මගේ HTML file එක. ඒකට මම link කරන් ඉන්නවා මේ JavaScript file එක. ඒකම දකුණු පැත්තෙන් මම Google Chrome browser එක open කරන් ඉන්නවා. ඒකේ console එකත් එක්ක අපි මුලින්ම බලමු class එකක් create කරන්නේ කොහොමද කියලා. මේකට අපි පාවිච්චි කරනවා class keyword එක. ඊට පස්සේ අපි දෙනවා class එකේ නම සාමාන්‍යයෙන් පළවෙනි අකුර capital letter එකක් හැටියට දෙන්න ඕනේ. ඊළඟට හැම class එකකටම වගේ තියෙන්න ඕනේ constructor කියලා method එකක්. මේ method එක automatically execute වෙනවා එයා ඉන්න class එකේ instance එකක් create කරනකොට. ඒතර අපිට පුළුවන් අපේ class instance එකේ properties මේ method එකේ arguments හැටියට pass කරන්න. ඉතින් අපි කියමු මෙයාගේ first name එක සහ last name එක අපි දෙනවා create කරනකොට. ඊට පස්සේ ඒක අපිට save කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට this keyword එක පාවිච්චි කරලා. මේ this keyword එක පාවිච්චි කරනවා class එකක් ඇතුලේ එයාගේ properties සහ methods access කරන්න. ඒතර අපි create කරගමු fname කියලා property එකක්. ඒකට අපි ගන්නවා මේ pass වෙච්ච first name එක ඊළඟට lname කියලා last name එකට. අපි එහෙනම් create කරලා බලමු මේ class එකේ instance එකක්. ඒක කරන්න මෙන්න මෙහෙමයි. අපි ඒකට නමක් දෙමු Peter කියලා. ඊට පස්සේ equal sign එක දීලා new person. මේකට pass කරනවා අපි first name එකයි last name එකයි. first name එක අපි කියමු Peter. last name එක Parker කියලා. හරි. දැන් අපි අපේ class එකේ instance එකක් create කරගත්තා. ඊළඟට අපි මේකේ තව method එකක් create කරමු. අපි ඒකට කියමු introduce කියලා. එතකොට මේක execute කරාම අපි console එකේ log කරමු hi my name is කියලා යාගේ first name එකයි last name එකයි. මේක අපි template literal එකක් හැටියට දාගමු. ඒ කියන්නේ backtick එක ඇතුලේ එන්න ඕනේ. මෙන්න මේ විදිහට this fname ඊට පස්සේ this lname. එතකොට ඒ method එක අපි execute කරන්න මෙන්න මෙහෙමයි. ඒ instance එකේ නම දාලා ඊට පස්සේ method එකේ නම දෙනවා brackets එක. දැන් මේක අපි save කරාම ආට බලා ගන්න පුළුවන් මේ console එකේ log වෙනවා ඒකේ result එක. එතකොට object oriented programming වල තියෙන ප්‍රධාන concept එකක් තමයි inheritance කියන එක. උදාහරණයක් ඇටියට අපි ගමු employee කියලා class එකක්. එතකොට එයාට අනිවාර්යයෙන් මේ person කියන class එකේ තියෙන properties සහ methods හැම එකක්ම තියෙනවා. ඊට අමතරව employee class එකේ තියෙන්න පුළුවන් එයාගේ position සහ salary එක මොකක්ද කියලා. ඉතින් අපිට පුළුවන් මේ employee class එක person class එකෙන් inherit කරගන්න extend කියන keyword එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට class employee extends person. ඊට පස්සේ මේකේ constructor method එක අපි create කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඒතකොට මේකටත් අපි ගන්නවා fname first name එකයි last name. ඊට අමතරව අපි ගන්නවා මෙයාගේ position එක සහ salary එක. එතකොට first name එකයි last name එක අපි මෙතන save කරන්න වෙනම අලුතෙන් දෙන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් super කියන අපේ parent class එකේ constructor method එක call කරන්න. අපි ඒකට send කරන්න ඕනේ එයාගේ fname එකයි lname එකයි. ඊළඟට අපිට මේ අලුතෙන් හම්බ වෙන position එක මේ විදිහට save කරගන්න පුළුවන්. this keyword එක දාලා ඒ එක්කම salary එක මේ විදිහට salary කියලා අපි save කරගන්න පුළුවන්. හරි. එහෙනම් අපි දැන් create කරලා බලමු මේ employee කියන class එකේ instance එකක්. අපි මෙයාට දාමු Tony කියලා. එතකොට මේකේ එන්න ඕනේ employee class එක. මේකට අපි send කරන්න ඕනේ යාගේ first name එක last name එක සහ position එක අපි කියමු software developer කියලා. සහ salary එක අපි කියමු 50,000 කියලා. මම word wrap on කරගන්නම් VS Code වල. ඒතර මේ line එක ඔක්කොම පේනවා. හරි. දැන් අපි බලමු parent class එකේ method එකක් override කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේ Tony ගේ introduce කියන අපි method එක call කරොත් ඔයාලට පේනවා මෙතන එනවා අපේ මේ parent class එකේ method එක. අපි ඊට අමතරව මේකට add කරන්න ඕනේ කියමු එයාගේ position එක මොකක්ද කියලා. එතකොට අපිට පුළුවන් මේ method එක override කරන්න employee class එක ඇතුලේ මේ නමම පාවිච්චි කරලා
introduce මේකෙදි අපිට කියන්න පුළුවන් මම මේක copy කරගන්නම් මේකට අපි add කරමු එයාගේ name එක ඊට පස්සේ and I am a එකම අය ගයින් කරමු එයාගේ position එක අපි දෙමු this position එතකොට දැන් අපි මේක save කරොත් ඔයාලට පේනවා මෙන්න මේ අපි මෙයාගේ introduce කියන method එක call කරාම මෙතන console එකේ log වෙන්නේ අපි මේ employee කියන class එකේ දාලා තියෙන introduce කියන method එක. අන්න ඒ විදිහට අපිට පුළුවන් method එකක් override කරන්න. හරි. Object oriented programming වල තියෙන තවත් වැදගත් concept එකක් තමයි encapsulation කියන එක. ඒ කියන්නේ අපි class එකක් ගත්තාම ඒකේ සමහර properties සහ methods ඒ class එකේ පිට ඉඳලා access කරන්න සහ modify කරන්න බැරි වෙන්න ඕනේ. මේකට හොඳම උදාහරණයක් තමයි අපේ employee ගේ salary එක දැනට අපිට පුළුවන්කම තියෙනවා මේ class එකේ එළියේ ඉඳලා එයාගේ salary එක read කරන්න සහ වෙනස් කරන්න. ඒ කියන්නේ අපිට අවශ්‍ය නම් class එකේ එළියේ ඉඳලා අපිට පුළුවන්කම තියෙනවා මේ Tony ගේ salary එක check කරන්න. ඔයාලට පේනවා මෙතන console එකේ log කරාම මෙතන එයාගේ salary එක display වෙනවා. ඒ වගේම අපිට ඕන නම් මේක වෙනස් කරන්න පුළුවන්කමක් තියෙනවා. Tony අපි කියමු salary එක මෙතන ඉඳලා දුන්නොත් 90000 කියලා දැන් ඒක වෙනස් වෙලා තියෙනවා 90000 වලට. ඉතින් මේක අපිට restrict කරන්න පුළුවන් salary එක private property එකක් හැටියට declare කරාම. ඒකට කරන්න තියෙන්නේ මේ constructor method එකට කලින් අදාළ property එකේ නම දාන්න ඕනේ ඒකට ඉස්සරහින් pound sign එකක් දාලා. එහෙම නැත්නම් hashtag එකක් දාලා. අපි කියමු මෙන්න මේ විදිහට salary කියලා දුන්නොත් ඊළඟට මතක ඇතුව මෙතන මේ this keyword එකට පස්සෙත් අපි pound sign එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් hashtag එක දෙන්න ඕනේ. දැන් අපි මම මේක දැන්ට කමෙන්ට් කරගන්නම්. මුලින්ම බලමු read කරන්න පුළුවන්ද කියලා. මේක save කරාම ඔයාලට පේනවා මෙතන undefined කියලා එනවා. එතකොට ඔයා වෙනස් කරන්න try කරොත් මෙන්න මේ විදිහට මෙතන වෙනස් වෙලා වගේ පේනවා. ඇත්තටම වෙලා තියෙන්නේ එයා අලුතෙන් property එකක් create කරලා තියෙනවා salary කියලා මෙතන. නමුත් අපේ මේ class එකේ ඇතුලේ තියෙන salary එක වෙනස් වෙලා නැහැ. ඒක check කරගන්න පුළුවන්. අපි class එක ඇතුලේ create කරගත්තොත් method එකක් අපි කියමු show salary කියලා console log අපි කියමු my salary is this dot එක තියලා අපි දෙන්න ඕනේ hash එක දාලා salary කියලා. හරි. දැන් අපි මෙතන මේ method එක call කරොත් මේකට පහලින් console log show salary. දැන් ඔයාලට මේක save කරාම පේනවා show salary is not defined. Show salary. අපි Tony ගේ නම දුන්නේ නැහැ නේ මෙතන. හරි. දැන් ඒතර ඔයාලට පේනවා my salary is 50000 කියලා තියෙනවා. මෙතන මේ 90000 කියලා අපි වෙනස් කරාට අපේ class එකේ ඇතුලේ තියෙන එහෙම නැත්නම් class instance එකේ ඇතුලේ තියෙන අපි restrict කරපු property එක වෙනස් වෙලා නැහැ. ඉතින් ඒ වගේම ඔයාලට ඕන method එකක් restrict කරන්න පුළුවන්. ඒ class එකේ ඇතුලේ විතරක් access කරන්න පුළුවන් වෙන මේ විදිහට ඒකට hash එක එහෙම නැත්නම් pound sign එක දුන්නොත් දැන් ඔයාලට පේනවා මෙතන මේ show salary is not a function කියලා. ඔයාලට ඒක access කරන්න පුළුවන් class එකේ ඇතුලේ ඉඳලා මෙන්න මේ විදිහට අපි කියමු මේ introduce කියන method එක ඇතුළට මේක දාන්න පුළුවන්. this hashtag එක දාලා show salary කියන method එක අපිට call කරන්න පුළුවන්. දැන් අපි මේ introduce කියන තැනට ගියොත් ඔයාලට පේනවා මේක save කරාම මෙතන දැන් එනවා hi my name is එයාගේ නම එනවා. ඊට පස්සේ my salary is 50000 කියලා ඇවිල්ලා තියෙනවා. මොකද අපි මේ method එක දැන් call කරලා තියෙන්නේ class එක ඇතුලේ තියෙන method එකකින් හින්දා. හරි. ඊළඟට බලමු get keyword එක ගැන. get keyword එක පාවිච්චි කරලා අපිට පුළුවන් class එකක method එකක් create කරලා ඒකෙන් return වෙන value එක class එකේ property එකක් වගේ access කරන්න. මේකට getter එකක් කියලා කියනවා. ඉතින් උදාහරණයක් විදිහට අපි කියමු මේ person class එකට ගිහිල්ලා අපි create කරගමු get full name කියලා method එකක්. මේක අපි return කරමු. එයාගේ full name එක string එකක් හැටියට මෙන්න මේ විදිහට. this f name space එකක් දීලා this l name. එතකොට එයාගේ full name එක තමයි ඒක. එතකොට මේක අපි access කරන්නේ කොහොමද? අපි ගිහිල්ලා මෙතන දුන්නොත් අන්තිමටම Peter full name කියලා. එතකොට මේක අපි console එකේ log කරොත්
ඒතර මතක තියාගන්න අපි මේක ඇක්සස් කරන්නේ property එකක් හැටියට method එකක් හැටියට නෙමෙයි. දැන් අපි මේක save කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක කමෙන්ට් කරන්න මේ ray කියන එක. දැන් අපි මේක save කරාම බලන්න පුළුවන් මෙයාගේ full name එක මෙතන property එකක් විදිහට අපි access කරන්න පුළුවන්. නමුත් ඔයා ගිහලා බැලුවොත් අපේ මේ main person class එකේ මේක create කරලා තියෙන්නේ method එකක් විදිහට. හරි. අන්තිමට අපි බලන්න යන්නේ static properties සහ methods ගැන. static properties සහ methods අපිට class එකක instance එකක් create නොකර access කරන්න පුළුවන්කම තියෙනවා. උදාහරණයක් ඇටියට අපි කියමු හැම employee කෙනෙකුටම විනාඩියට වචන 40ක් type කරන්න පුළුවන්කම තියෙනවා කියලා. එතකොට අපිට ඒක typing speed කියලා static property එකකට දාන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි කියමු static typing speed equals අපි කියමු 40 කියලා. එතකොට අපි පහලට ගිහිල්ලා අපිට පුළුවන්කම තියෙනවා class එකේ instance එකක් create නොකර කෙලින්ම class එකේ නම දීලා ඒ static property එක access කරන්න මෙන්න මේ වගේ. ඒ වගේම අපිට පුළුවන්කම තියෙනවා static methods create කරන්න. අපිට පුළුවන් static keyword එක දාලා අපිට අවශ්‍ය method එකේ නම දෙන්න. අපි කියමු show typing speed. ඊට පස්සේ අපි console එකේ log කරමු I can type අපි කියමු this typing speed කියන property එක දාලා words per minute. හරි එතකොට අපිට පුළුවන් මේක access කරන්න මෙන්න මේ විදිහට employee show typing speed කියන static method එක මෙන්න මේ විදිහට. ඉතින් මේ example එක එච්චර තාත්වික නැති වුණත් මම හිතනවා ඔයගලන්ට JavaScript classes වල static properties සහ methods පාවිච්චි කරන්නේ කොහොමද කියලා තේරුම් ගන්න මේක උදව් වෙන්නේ නැති කියලා. ඒ වගේම මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් JavaScript classes ගැන හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.